ආයාරුනේ ඉතින් කොහොමද ඔයාලට මම කලින් වීඩියෝ එකකින් ඔයාලට ගෙනාවා ඔයාලගේ මැරේජ් සර්ටිෆිකේට් සහ ඩිග්‍රී සර්ටිෆිකේට් කොහොමද ලංකාවේ ෆොරින් මිනිස්ට්‍රි එකෙන් සහ ලංකාවේ UAE එම්බසි එකෙන් ඇටෙස් කරගන්නේ කියලා. ඉතින් මේ දෙක මෙහෙදි ලංකාවේ එම්බසි එකෙන් සහ ෆොරින් මිනිස්ට්‍රි එකෙන් විතරක් ඇටෙස් කළාමදි ඔයා ඩුබායි එන කෙනෙක් නම් ඩුබායි ආවට පස්සෙත් ඔයාලගේ මේ ඩොකියුමන්ට් මෙහෙ MOFA එකෙන් ඇටෙස් කරගන්න ඕන. ඒ මොකද කිව්වොත් ඩිග්‍රී සර්ටිෆිකේට් එක ඇටෙස් කරන්න මොකද කිව්වොත් ඔයා ජොබ් එකකට යන්න ඉන්නවා නම් ඒ ජොබ් එකට ගියාට පස්සේ ඒ කම්පැනියෙන් ඔයාගේ ඩිග්‍රී සර්ටිෆිකේට් එක අහනවා. හැබැයි ඔයා දෙන්න ඕන ඇටෙස් කරපු ඩිග්‍රී සර්ටිෆිකේට් එක. මෙහෙනුත් ඇටෙස් කරාට පස්සේ තමයි ඒක වැලිඩ් වෙන්නේ. නැත්නම් ඔයාට ඔයාගේ ඩිග්‍රියට වඩා අඩු ප්‍රොෆෙෂන් එකක තමයි වැඩ කරන්න වෙන්නේ. ඒ වගේම මැරේජ් සර්ටිෆිකේට් එක ගැන කිව්වොත් ඔයා මෙහෙ ආවට පස්සේ ඔයාගේ වීසා එකෙන් ඔයාගේ හස්බන්ඩ් හරි වයිෆ් හරි වීසා එක ස්පොන්සර් කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔයාගේ මැරේජ් සර්ටිෆිකේට් එක ඇටෙස් කරලා තියෙන්න ඕන ලංකාවෙන් සහ මෙහෙන්. ඒ වගේම ඔයා කපල් එකක් විදිහට ඇවිල්ලා ෆ්ලැට් එකක් හරි අපාර්ට්මන්ට් එකක් හරි රෙන්ට් එකට ගන්න ඉන්නවනම් ඒ ෆ්ලැට් ඕනර්ට ලෑන්ඩ් ඕනර්ට එයා ඉල්ලනවා ඔයාගේ ඇටෙස් කරපු මැරේජ් සර්ටිෆිකේට් එක. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලම කරන්න ඕන මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මේකේ සයිට් එක. ඔයා යන්න ඕන මෙන්න මේ මන් තිරේ දාන සයිට් එක www.mofa.gov.ae. ඒකෙන් පල්ලෙහාට ආවට පස්සේ මේ සිලෙක්ට් කරන ඉන්ඩිවිඩුවල් සර්විස් කියන එක එක් සර්විස් දෙන්න. ඊට පස්සේ මෙතනින් තියෙන ડોකියුමන්ට් ඇටෙස්ටේෂන් apply කරන්න. ඊට පස්සේ මෙතනින් තෝරන්න attestation in the UAE කියන එක. ඊට පස්සේ select courier service එක Aramex දෙන්න. පළවෙනි එක Aramex. මෙතනින් next දෙන්න. ඊට පස්සේ මෙතන step 4ක් තියෙනවා. පළවෙනි එක application එක fill කරන එක, දෙවෙනි එක pending on payment, අනිත් එක payment confirmation එක, අවසාන step එක submit request එක submit කරන එක. හරි. එහෙනම් මෙතනින් මේ තෝරන්න ඕනේ. මෙතනින් තෝරන්න individual affairs documents or certificate of origin කියන එක. තෝරලා origin of document දෙන්න. මෙතන දෙකක් තියෙනවා, issued from UAE and issued outside of UAE. අපේ documents ලංකාවේනේ issue කරලා තියෙන එකකින් issued outside of UAE කියන එක දෙන්න. ඊපස්සේ document origin country ශ්‍රී ලංකාව දෙන්න. subscribe කරාම එනවා democratic socialist republic of Sri Lanka කියලා. එතකොට මෙතන දෙන්න total number of document to be attested. ඒ කියන්නේ attest කරන්න ඕන document ගාන. ඔයාලගේ marriage certificate එකයි degree certificate එක දෙකම attest කරන්න ඕන එකපාර කරගන්න. එතකොට delivery charge එක යන්නේ එකපාරයි. නැත්නම් දෙපාරක් කරන්න කිව්වොත් දෙපාරම delivery charge ගෙවන්න ඕන. ඉතින් මෙතන දෙකක් දෙන්න එකකින්ද එකක් කරනවා එකක් දෙන්න. මෙතනින් අහලා තියෙන්නේ ලංකාවේ පොලිස් මිනිස්ට්‍රි එකෙන් මේක සර්ටිෆයි කරලාද කියලා ඒක දෙන්න ඕන. නොදුන්නොත් කරන්න දෙන්නේ මේක කරලා ලංකාවේ පොලිස් මිනිස්ට්‍රි එකෙන් නුයි ලංකාවේ UAE එම්බසිනු දෙකෙන්ම ડોකියුමන්ට් එක සර්ටිෆයි කරගෙන එන්න ඕන. මෙහෙන් ඩුබායි වල MOFA එකෙන් සර්ටිෆයි කරන්න නම් ඊට පස්සේ දෙවෙනිට අහන්නේ UAE ලංකාවේ UAE එම්බසි එකෙන් මේක සර්ටිෆයි කරලාද කියලා. Is documents attested by UAE embassy or consulate at Democratic Socialist Republic of Sri Lanka කියලා ප්‍රයස් දෙන්න. ඉතින් මේක ඇඩ් කරන්න. ඉතින් ඊළඟට එනවා මෙතන description එක. quantity එක 2යි. piece per document එක කියන්නේ එක document එක දිරාම 150ක් ගන්නවා. දෙකට 300යි. තව ඔයාලා මේක වෙනස්කම් කරන්න මෙතන edit කරගන්න පුළුවන්. තව මොනවා හරි ඇඩ් කරන්න ඕන මෙතන add new කියලා ඇඩ් කරන්න පුළුවන්. හරි. දැන් delivery provider option 4ක් තියෙනවා. පළවෙනි එක තමයි select කරන්න ඕන Aramex කියන එක. service fees started from 4080. ඒක select කරාම එනවා delivery type දෙකක් තියෙනවා, regular and express කියලා. regular option එකේ තියෙන්නේ within 3 working days. delivery fee එක දිරාම් 40යි. document 15ක් යනකම් කරන්න පුළුවන්, up to 15 document. express option එකේ same day. ඒ කියන්නේ within 1 day up to 10 document 10ක් යනකම් කරන්න පුළුවන්. ඉතින් මෙතන මම recommend කරන්නේ regular option එක. මොකද මම regular එකකින් කරේ දවස් දෙකකින් මට document ටික ආවා. ඉතින් මේක දවසෙන් යනවා. ඉතින් මේ රුතුල එක අපි සිලෙක්ට් කරමු. ඊට පස්සේ ඔයාගේ details ටික පුරවන්න තියෙනවා. ඔයාගේ නම ඊළඟ ඊට පස්සේ select the minutes. ඔයා 2 minutes එක කියලා දාන්න.
ඊට මොබයිල් නම්බර් එක වැඩි කරන මොබයිල් නම්බර් එකක් දාන්න. ඒකට තමයි මෙසේජ් එන්නේ. ඒ වගේම මේල් එකක් කරගන්න එකක් දාන්න. ඊට පස්සේ මෙතන තියෙන address of receiving documents in detail to speed up collection process. ඒ කියන්නේ ඔයා දන්න ඕන දැන් මේ RMX එකේ එකකින් ඇවිල්ලා ડોකියුමන්ට් කලෙක්ට් කරගන්න එක තැන ඇඩ්‍රස් එක ඒ තැන තමයි ඒගොල්ලෝ ડોකියුමන්ට් ටික අටෙස්ට් කරාට පස්සේ ගෙනත් දෙන්නේ. ඒ ඇඩ්‍රස් එක හරියට පුරවන්න ඕන. මේකේ මේ නම්බර් සහ අකුරු විතරයි ගහන්න දෙන්නේ. ඔක මා තිත් එහෙම ගහන්න දෙන්නේ නැහැ. ඒ තැන් වලට ස්පේස් එකක් තියන්න. ඊට පස්සේ documents pick update by delivery company. ඒ කියන්නේ document ඒගොල්ලෝ ඇවිල්ලා select කරගන්න ඕන දවස් ඔයාලට select කරන්න පුළුවන්. මේ දවස් select කරන. ඒතකොට ඒ දවස් ඇතුළත ඒගොල්ලෝ ඇවිල්ලා select කරන document ටික collect කරගෙන යනවා. ඊට පස්සේ I have මෙතෙන්ට tick එකක් දීලා මෙතන submit කරන්න. I will sure you want to submit the form in yes දෙන්න. වැරද්දක් මොනවද කියනවා හදලා yes දෙන්න. ඊට පස්සේ දැන් ස්ටෙප් දෙකක් කම්ප්ලීට් කරලා තියෙන්නේ. දැන් payment එක කරන්න තියෙන්නේ. confirmation කරලා තියෙනවා. මේ අපි පුරෝප ටික මෙතන ඔයාලා චෙක් කරන්න පුළුවන් මොනවා හරි වැරද්දක් තියෙනවා. ආයි මෙතන ගිහිල්ලා බැක් කරලා ආයි හරියට පුරව දෙන්න පුළුවන්. මෙතන ඉන්න ප්‍රයිස් එක 350යි දෙකක් තෝරපු නිසා 300යි. ඊට පස්සේ ඩිලිවරි charge එක මේක 39.9 ID යනවා. අර මම කිව්වේ එකපාරක් දැම්මයි කියන්නේ. දැන් මේ ડોකියුමන්ට් එක දෙපාරකට දැම්මොත් මේ ඩිලිවරි charge එක දෙපාරකට තමයි එකතු වෙන්නේ. ඉතින් ටෝටල් amount එක 339 300යි මේ ඩිලිවරි charge එකයි. I acknowledge about information is the right කියන එකට ටික් එකක් දීලා pay කියන option එකට යන්න මේ pay කරන්න. ඉතින් මෙතන payment එක කරන්න පුළුවන් debit or credit card වලින් විතරයි. cash payment නැහැ කරන්න බෑ. ඔයාලා bank account එක නැත්තම් තියෙන කෙනකින් යාළුවෙකින් හරි account card payment එක කර ඒක card number එක දාලා card payment තමයි කරන්න වෙන්නේ. ඉතින් මෙතන ඔයා card එක number එක දාන්න. ඊට පස්සේ card expire date එක ඊට පස්සේ card නෑ. ඉතින් මෙතන ඔයාගේ card holder name එක යාගේ නම් card එක ඔයාගේ name එක දාන්න නැත්තම් වෙන කෙනෙක්ගේ නම් යාගේ නම. ඊට පස්සේ මෙතන card expire month එක සහ year එක card number එක සහ CVV number කියන්නේ අංක තුනක number එකක් තියෙන card එක හැබැයි ඒක දාන්න. ඉතින් මෙතන payment method තෝරන්න පුළුවන්. Samsung pay by මේකෙන් payment option තියෙනවා. ඉතින් මෙතන pay දුන්නාට පස්සේ ඔයාගේ card එකක pay වෙනවා. ඉතින් ඊට පස්සේ ඒකේ mail එකක් සහ message එකක් එනවා. mail එකක් එනවා ඔයාගේ දීපු mail address එකට. ඒ වගේම message එකක් එනවා ඔයාගේ දීපු number එකට payment success කියලා. ඒ වගේම delivery service එකෙන් එන දවසට ඒගොල්ලෝ ඇවිල්ලා call කරනවා. pick up date එක දාපු දවස තමයි එන්නේ. ඉතින් ඊට පස්සේ document attest කරාට පස්සේ ඒගොල්ලෝම දවස් දෙකකින් වගේ ආයේ දාපු address එකටම document ටික ඔයාලට ගෙන බාර දෙනවා. ඉතින් ලොකු දෙයක් නැහැ. කොහොමද trust එක අඩු වෙන්න අවශ්‍ය නැහැ. ලේසියෙන්ම වැඩේ කරගන්න පුළුවන්. ඔයාලගේ ඩිග්‍රී සර්ටිෆිකේට් එක සර්ටිෆයි කරාට පස්සේ ඔන්න ඔහම සර්ටිෆිකේට් එකක් තමයි ඔයාලට එන්නේ. ඔය නිල් පාට ස්ටිකරය යලවන්නේ ලංකාවේ UAE එම්බසියෙන්. ඒ වගේම රතු පාට ස්ටිකරය යලවන්නේ ඩුබායි MOFA එකෙන්. ඒ වගේම මේ තමයි මැරේජ් සර්ටිෆිකේට් එක. මැරේජ් සර්ටිෆිකේට් නිල් පාට ස්ටිකරය ලංකාවේ UAE එම්බසියෙන් සහ රෝස පාට ස්ටිකර් එක ඩුබායි MOFA එකෙන් සර්ටිෆයි කරාට පස්සේ තමයි ඔක අලවලා එන්නේ. ඉතින් මෙතනින් ඩිග්‍රී සර්ටිෆිකේට් සහ මැරේජ් සර්ටිෆිකේට් attestation process එක ඉවරයි. ඉතින් channel එක subscribe කරපු නැති අය subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න ඉස්සරහට දාන වැදගත් වීඩියෝ බලන්න. එහෙනම් හැමදෙනාටම ජය වේවා. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.